හෙලෝ ඉතින් කොහොමද යාළුවනේ? ඔන්න ඉතින් අදත් ඔයාලට සුපුරුදු පරිදි චැලෙන්ජ් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මගේ ඊළඟ චැලෙන්ජ් වීඩියෝ එක මොකද්ද කියලා ඔයාලා මට කමෙන්ට් කරලා කියන්න කියලා කියද්දි ඔයාලා මට කියලා තිබුණ නැහැ ඉතින් යාළුවනේ. මම ඉතින් ඔන්න චැලෙන්ජ් වීඩියෝ එකක් ආයෙත් අරගෙන ආවා. මගේ දෙවෙනි චැලෙන්ජ් වීඩියෝ එක. ඉතින් මං අද කරන්න යන්නේ මේ 17 එකක් තියෙනවා. මෙන්න ඔයාලට පේනවා ඇති. මේකේ 7 නම් නැහැ. ඉතින් රචින්න කරල් දෙකක් තියෙනවා. මං අද යන්නේ මේ 17 එකට මේ රචින්න කරල දාලා මොකද වෙන්නේ කියලා බලන්න. ඉතින් මොකද වෙන්නේ කියලා ඔයාලා බලාගෙන ඉන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඊළඟ චැලෙන්ජ් එකත් මොකද්ද ඕනේ කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අද මට මේක කරගන්න පුළුවන් නේද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න මතක කරගන්න. අමතක නැතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. බලමු අද මට මේ 17 එකට මේ රචන දෙක දාලා පුපුරවන්න පුළුවන්ද කියලා. ඉතින් මොනවා වෙයිද දන්නේ නෑ. හිතා ගන්න බෑ. ඉතින් කිසි දෙයක් මට නම් ඇත්තටම හිතා ගන්න බෑ මොකක් වෙයිද කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න බලන්න. මේ 17 එකට මොනවා වෙයිද? මට කියන්නත් බැහැ ඉතින් මොනවා වෙයිද කියන එක. ඇත්තටම කිව්වොත් එහෙනම් බලමු. එහෙනම් වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. මෙන්න 17 එක අතේ තියෙනවා. බලමු මේ 17 එක අපි හරහා හරිය තියමු. එහා හරියෙන් තියලා අපි රචින්නයක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් එහෙනම් let's go. මෙන්න යනවා රචින්නේ. මට කියන්න බැරි වුණා යාළුවනේ. රචින්න තිබ්බට 17 එකක් තිබ්බට පත්තු කරන්නේ මොකෙන්ද නේ? Oh my God! Wow! ඔන්න ලයිටර් එකක් තියෙනවා. ඒකත් කියන්න ඕනේ. හරි එහෙනම් අපි යමු. එහෙනම් මේ හරියෙන් තියාගන්න මං හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. ඉතින් අපි යාළුවනේ පළවෙනි රචින දැම්මා. ඉතින් මොකුත් වෙලා නම් නෑ. චුට්ටක් විතර ඉස්සරහට මේ මෙතන කෑල්ල ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි දෙවෙනි රචින්නෙත් දාලා බලමු මොකද්ද මේකට වෙන්නේ කියලා. ඉතින් let's go. ඒ යාළුවනේ ඔන්න ඉතින් මං දෙවෙනි රචින්නෙත් දැම්මා. ඉතින් දාලා මෙන්න ඉතින් මෙහෙම තමයි වෙලා තියෙන්නේ. ඉතින් පේනවනේ ඔයාලට කොහොමද කියලා. තව එකක් දැම්මොත් එහෙනම් මේ අඩිය අනිවාර්යෙන් ගලවලා යනවා. ඉතින් ඔන්න රචින දෙකක් දැම්මා. මෙන්න මේක තමයි 17 එකට උනේ. ඉතින් අද ගෙන ආපු වීඩියෝ කොහොමද කියලා ඉතින් ඔයාලා එන්ජොයි කරන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න, වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ චැලෙන්ජ් වීඩියෝ එක මොකද්ද කියලා ඔයාලට මොන වගේ චැලෙන්ජ් වීඩියෝ එකක්ද ඕනේ කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලා දෙන ඕන චැලෙන්ජ් එකක් බාර ගන්නවා. එහෙනම් අදට ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් අලුත් චැලෙන්ජ් වීඩියෝ එකකින් හම්බෙමු. මම.